වචනේ කුරුණෑයන්ෙන් අදහස් කරන්නේ ඇත්බල හෝ නෙරා ඇති දත් සහිත අලියෙකු යන්නයි. ඉතින් කුරුණෑ යන වචනයෙන් ඒ විදිහට අදහස් කරද්දී ගල යන්නෙන් අදහස් කරන්නේ පර්වතය යන්නයි. ඉදිරියට දල නෙරා ඇති හස්තියකගේ පර්වතය යන නමින් බිඳුන වචනයක් තමයි කුරුණෑගල කියලා කියන්නේ. කුරුණෑගල කියන්නේ ලංකාවේ රාජධානි ව්‍යාප්තියේ බිහිවන විශේෂ රාජධානියක්. අනුරාධපුරය, පොළොන්නරුව, දඹදෙණිය රාජධානීන් අනතුරුව ලංකාවේ රාජධානි ව්‍යාප්තියේදී හම් වෙන රාජධානිය තමයි කුරුණෑගල කියන්නේ. ඉතින් කුරුණෑගල කියන්නේ ඊටමත් විශිෂ්ට රාජධානියක්.